අයිබෝන් SLR Academy YouTube channel එකට ඔයාලව අදත් වෙනද වගේම ගොඩාක් ආදරෙන් මම පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා මේ දකින්න විදිය ලස්සන කර මෝස්තරයක් කොහොමද කරගන්නේ කියලා. ඉතින් රවුම් කර හැඩයක් අපිට ෆිනිෂ් කරගන්න පුළුවන්. ලස්සන මෝස්තර මොනවාද කියලා කමෙන්ට්ස් දාලා තිබ්බා. ඔන්න ඒ කමෙන්ට්ස් වලට උත්තර වශයෙන් තමයි මෙන්න මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් රවුම් කර හැඩයක් කිව්වම ගොඩාක් අය හිතන්නේ අපිට ලස්සන මෝස්තර කරන්න බෑ කියලා. එහෙම නැහැ අපිට පුළුවන් එක විදිය ලස්සන මෝස්තර කරගන්න. ඉතින් ඒ වගේ මෝස්තරයක් තමයි අද මම ඔයාලට මේ කියලා දෙන්නේ. ඉතින් මේ විදියට ඔයා 60 කොටස අරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට ඔයාගේ 60 කොටසට ගැලපෙන පාටකින් රෙදි පටියක් කපලා අරගන්න. මෙන්න මේ විදියට කර වට ප්‍රමාණය මැනගන්න. මගේ 15ක් තියෙනවා. ඔයා සාමාන්‍යව මම රැලි දාන ප්‍රමාණයට වගේ නම් රැලි දාගන්නේ. ඔයාට ඒ ප්‍රමාණයෙන් දෙගුණයක් ගත්තම ඇති. ඒ කියන්නේ 15ක් නම් 30ක් ගත්තහම ඇති. හැබැයි ඔයාට එක ළඟ චූටියට ගොඩාක් රැලි ඕනි කෙනෙක් නම් ඒ කියන්නේ ඔයා හිතනවා නම් එහෙම රැලි දාන්න ගන්න ඕනි ඔයාගේ ඇඳුමට කියලා ඔයා 45ක් වගේ ප්‍රමාණයක් අරගන්න. ඒ කියන්නේ ඔයාගේ ප්‍රමාණය වගේ 3 ගුණයක්. ඒ වගේම පළල අරගෙන තියෙනවා මම අඟල් 3ක්. ඔයාට මේක අඟල් 3ක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට වැඩියෙන් ගන්නත් පුළුවන්. අඩුවෙන් ගන්න එපා. එහෙමුණොත් අපේ ඇඳුම එච්චර ලොකු ලස්සනක් එන්නේ නැහැ. වැඩි කරාට ප්‍රශ්නයක් නැහැ. ගොඩාක් අඩු කරන්න යන්න එපා. ඉතින් අපි බලමු මේක කොහොමද එහෙනම් මහගන්න කියලා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔන්න මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගත්ත අර පටිය මෙන්න මේ විදිහට අරගෙන දෙකට නමා ගන්න. දෙකට නමාගෙන ඔයා මේකේ නූල් ඇද ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න. ඉතින් ඒ නිසා තමයි මම ඔයාලට කිව්වේ ටිකක් මහතට පටිය අරගන්න කියලා. ගොඩාක් පුංචි කරගන්න එපා කියලා. මොකද දෙකට නැමුවට පස්සේ මේක තව ටිකක් පුංචි වෙන නිසා. මෙන්න මේ විදියට දෙකට නමාගෙන මම මැෂින් එකේ ටෙන්ෂන් එක පහට දාගෙන මෙන්න මේ විදියට නූල් ඇද ගන්නවා. ඉතින් ඔයාලට මම කලිනුත් කියලා දීලා තියෙනවා නූල් අදින විදිය ගොඩාක් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් නූල් ඇද ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන රැලි ප්‍රමාණයට ඔයාගේ කරවට ප්‍රමාණයට ගැලපෙන විදියට මෙන්න මේ විදියට අතින් හදාගෙන රැලි ටික හදා ගන්න. මෙන්න මේ විදියට ඔයාලට අවශ්‍ය විදියට රැලි ටික හදා ගන්න තමයි තියෙන්නේ. ඔයාගේ කරවට ප්‍රමාණයට ගැලපෙන්න. ඊට පස්සේ ඔන්න මම එක පැත්තකින් තියාගෙන මගේ කර මෝස්තරය අර ගන්නවා. ඉතින් ඒ විදියට මගේ 60 කොටස අරගෙන මෙන්න මේ විදියට මම හදාගත්ත රැලි පටිය මගේ 60 කොටසින් තියලා මහ ගන්න තමයි හදන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාගේ 60 කොටසට මේක තියලා ඔයාට එක සැරේ මුණත් මහගෙන යන්න පුළුවන්. ඔයාට හිතෙනවා නම් ඒ විදියට ඔයාට මහගෙන යන්න අපහසුයි කියලා ඔයාට පුළුවන් මේක පින් කරගන්න. ඉතින් එහෙම නැත්තම් ඔයාට පොඩාත හුරු කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ විදියට තියාගෙන ගානට මහගෙන යන්න. ඉතින් අමාරු කෙනෙක්ට මේ විදියට පින් කරගන්න උනත් පුළුවන්. කොහොම හරි ඔයාගේ 60 කොටස මේ රැලි පාටිය ගානට මෙන්න මේ විදියට අපි දැන් මේ රැලි කරද්දී ඇඹරෙන්න බලනවා. ඒ ඇඹරිලා තියෙනවා නම් ඒක කෙලින් කරගෙන ඔයා ලස්සන්ට මේක මහ ගන්න ඕන. අපි දැන් මේ විදියට මහ ගමු. මෙන්න මේ විදියට ගානට ලස්සන්ට තියාගෙන මහ ගන්නවා. ඔයා මේ මහ ගනිද්දි හැම වෙලාවකම බලන්න ඔයාගේ රැලි පටියත් එක්ක 60 කොටස ගානට මැහෙනවද කියලා. ඒ කියන්නේ ඔයාට පොඩ්ඩක් හරි මේක එහා මෙහා වුණොත් සමහර වෙලාවට 60 කොටසයි රැලි පටියයි මැහෙන්නේ නැති වෙලා ගිහින් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩියෙන් අහු වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා අවධානයෙන් ඔයා මේ විදියට ගානට රැලි පටිය අතින් හදාගෙන ලස්සනට මහ ගන්න ඕන. ඒ වගේම තමයි මේ රැලි සමාන ප්‍රමාණයට. ඒ කියන්නේ හැම තැනටම එකම ප්‍රමාණයට විහිදෙන විදියට මහ ගන්න. නැත්නම් එක තැනකට ගොඩක් වෙලා තව තැනකට පොඩ්ඩක් වුණොත් ඒත් අපේ රැලි පටිය එහෙම නැත්නම් අපේ ඇඳුම කැත වෙනවා. ඉතින් මෙන්න මේ විදියට මම මගේ ඇඳුමට රැලි පටිය සම්බන්ධ කර ගන්නවා. වැඩි කොටස් කපලා ඉවත් කරගෙන නූල් වගේ දේවලුත් කපලා ඉවත් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍යයි නම් අපි අර රැලි කරගන්න ඇදගත්තු නූල අයින් කරගන්න උනත්. ඊට පස්සේ මම හදන්නේ බයස් පටිය අල්ලගන්න. මෙන්න මේ විදියට බයස් එක අරගන්න. බයස් එක අරගෙන මෙන්න මේ විදියට කන පිට පැත්ත හරව ගන්න. කන පිට පැත්තෙන් මෙන්න මේ විදියට තියාගෙනවා මහගෙන යන්න. මෙන්න මේ විදියට කන පිට පැත්තෙන් තියාගෙන මහගෙන යන්න. මෙන්න මේ ආකාරයට කන පිට පැත්තෙන් අපේ බයස් එක දෙකට නමල් තියාගෙන මහගෙන යන්න. ඔයාලට අවශ්‍යයි නම් මේක හොඳ පිට පැත්තෙන් උනත් තියලා මහගෙන ගිහලා පස්සේ කන පිට පැත්තට හරව ගන්න පුළුවන්. මම අද මහගන්නේ බයස් එක පිටට පේන විදියට. ඒ හින්දා පිටට පේන්න අවශ්‍යයි නම් මෙන්න මේ විදියට තියාගෙන තමයි මහගන්නේ.
මෙන්න මේ ආකාරයට මම මහ ගන්නවා. ඉතින් අපේ කලින් මැෂ්මන්ට් එකේදී ඔයාලට පේනවා ඇති තැනින් තැන ඇද ගිහින් තියෙන හේතුව තමයි අපි අර ඝනට මහ ගන්න හින්දා අපේ මැෂ්මන්ට් එක තැනින් තැන පිට පනින්න බලනවා. ඉතින් අපිට ඒකත් මේ වගේ බයස් පටියෙන් වහ ගන්න පුළුවන්. ඉතින් බයස් පටිය අල්ල ගන්න ඉද්දී ඔයා ඒ දේවලුත් වැහෙන විදියට අල්ල ගන්න. නැත්නම් අපේ ඇඳුම ඒ කියන්නේ ලස්සන නිමාවකින් නැතුව කැත වෙලා වගේ පේන්න පුළුවන්. උඩ පටිය අල්ලපු මැෂ්මන්ට් එක වැහෙන විදියට තමයි ඔයා බයස් එක අල්ල ගන්න ඕනේ. ඒ කියන්නේ උඩින් අපි මහගෙන ගියපු මැෂ්මන්ට් එක අනිත් පැත්ත හැරුවම පේන්නේ නැති වෙන්න තමයි ඔයා මහ ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ හොඳ පිට පැත්තයි කන පිට පැත්තයි දෙකම එකම වගේ ලස්සනට තියෙන්න ඕන. ඊට පස්සේ බයස් එක මෙන්න මේ විදියට හොඳ පිට පැත්තට හරවගෙන අපේ අර මැෂ්මන්ට් ලස්සනට වැහෙන විදියට හොඳට අතින් හදාගෙන මහ ගන්න තමයි තියෙන්නේ. හැම වෙලාවකම ඇඳුමක් මැහුවට පස්සේ ඔයාගේ කන පිට පැත්තත් හොඳ පිට පැත්ත වගේම ලස්සනට තියෙන්න ඕන. නැත්නම් අපේ ඇඳුම අපි මහන එක සාර්ථක වෙලා නැහැ. ඒ නිසා මෙන්න මේ විදියට ඒ හැමදේම පොඩි අතපසුවීමක් වුණත් ඒ දේවල් නිවැරදි කරගෙන අපේ ඇඳුම ලස්සනට මහ ගන්න අපි පුරුදු වෙන්න ඕන. ඉතින් මෙන්න මේ විදියට ලස්සනට මහගෙන යන්න. මතක තියාගන්න අපිට මේ මැෂ්මන්ට් එක වහන්න කිසිම බයස් පටියක්වත් නැවත කිසිම දෙයක් අල්ලන්න බෑ. ඒ නිසා ඔයා මේ මැෂ්මන්ට් එක හරිම ලස්සනට කෙලින් මහගෙන යන්න හොඳට මතක තියාගන්න ඕන. නැත්තම් කන පිට පැත්තෙන් බැලුවට පස්සේ මේක හරිම කැතට පේනවා. ඉතින් මෙන්න මේ විදියට ගානට කෙලින් තියාගෙන අතින් හොඳට හදාගෙන මහ ගන්න ඕන. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ආස වේවි කියලා. ඒ කියන්නේ ඔයාලා මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් කරමෝස්තර කියලා දෙන්න කියලා. ඒ වගේම රවුම් කර හැඩයක් දාගනිද්දි ලස්සන කරමෝස්තරයක් කියලා දෙන්න කියලා. ඉතින් මේක සරලම මෝස්තරයක්. ඉතින් මීට වඩා ගොඩාක් අමාරු මෝස්තර තියෙනවා. අමාරු කියන්නේ අමාරු නැහැ ඇත්තටම. ඒ වුණාට ටිකක් සංකීර්ණ මෝස්තර තියෙනවා. ඉතින් ඔයාලට මේක බේසික් ලේසිම මෝස්තරයක්. ඉතින් ඔයා ඇඳුමක් මහද්දී මේ ක්‍රමයට ඇඳුමක් මහලා බලන්න හරිම ලස්සනයි. මේ විදියට කර මෝස්තරය කරගෙන ඔයාලට පුළුවන් මේකට බටන් හරි මොනා හරි තියලා ලස්සනට ඇඳුම සම්පූර්ණ කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වේවි කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ඔයාලට මොනවද ඉගෙන ගන්න ඕනි කියලා තියෙනවා නම් ඒවත් ඔයාලා කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම ගොඩාක් අය අහනවා මාව සම්බන්ධ කරගන්න පුළුවන් විදියක් ඔයාලට පුළුවන් Facebook එකේ SLR Academy කියලා සර්ච් කරලා group එකට message එකක් දාන්න. ඉතින් මගේ වීඩියෝ එකත් එකතු වෙන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.